මේ කරුණු ගණනාවක් මතු කරලා තිබුණා මාධ්‍යයේත් වෙනස් ස්ථානවලත් මේ ආර්ථික ප්‍රශ්නයත් මූල්‍ය ප්‍රශ්නයත් IMF ගිවිසුම ගැන. ඉතින් මම පළමුවෙන්ම ඒ ගැන ඒ කරුණු සඳහන් කළා. ඒ කරුණු සියල්ලම ඒ අනුව විස්තර කරලා දෙන්න. ගරු කතානායකතුමනි 2022 ජූලි මාසයේ අපිට තිබුණේ කෝලහල, ගිනි තැබීම්, රජයේ බංකොලොත් වීම. ඒ නිසා ලංකාව කෙරෙහි ඇති විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති වුණා. ඒක කඩලා වැටුණා. දැන් මාස 8කට පසුව අපේ ආර්ථිකය ආපහු හැරවීමෙන් ලංකාවට තියෙන සාර්ථක කතාවක්. අද කියන්නේ the comeback story, ශ්‍රී ලංකා comeback story කියලා. අහිමි වූ ශ්‍රී ලංකාව පුනරුදය මාවතට අවතීර්ණ වී යලි බිහි වෙමින් සිටී. දැන් ඒක ඉදිරියට ගෙනියන්න මේ මුළු රටේම සහයෝගය ලබා දෙන්න කියලා අපි මෙතන සඳහන් කරන්නට කැමතියි. ඒ කාලේ තත්ත්වය ගැන මම ආපහු කෙටියෙන් කියන්නම්. හැම එක්කෙනාටම මතක් කරන්න. විශේෂයෙන්ම අපි 2019 අගභාගයේදී අපේ බදු කපා හැරීමෙන් දළදේශීය නිෂ්පාදනයෙන් 4% අපිට නැති වුණා. ඊට පසුව කොවිඩ් වසංගතය නිසා අපේ ආර්ථිකය තවත් පිරිහුණා. මේ ප්‍රතිඵලයක් හැටියට ඇමරිකා එක්සත් ජනපද ඩොලර්ට සාපේක්ෂව ශ්‍රී ලංකා රුපියල 2022 පෙබ්‍රවාරි සිට මාස 3ක් ඇතුළ 40%කින් පිරී ගියා. ඉන් අනතුර රුපියල දිගින් දිගටම පිරී ගියා. එමෙන් 2022 වසර පුරාම ආර්ථික වර්ධනය 7.8කින් හැකිලී ගියා. 2022 සැප්තැම්බර් වෙන 2022 අපි සැප්තැම්බර් වෙනට උද්දමනය 70%ක ඉක්මවන අතර ආහාර උද්දමනය 95%ක් තරම් ඉහළට ගියා. අන්න එහෙම තත්වයකින් තමයි අපි තිබුණේ. මේ පසුබිමේ ජූලි මාසයේ ජනාධිපති තනතුර බාරගත්තේ ජනතාව දුක් විඳින අවස්ථාවක, බලාපොරොත්තු කඩ වුණු අවස්ථාවක රට යලිත් ගොඩ ගන්න හැකි වෙයි මම විශ්වාස කර නිසා. ඒ වගකීම මම ඒ නිසා බාරගත්තා. උද්ඝෝෂණ විරුද්ධතා මැද මම මේ වගකීම බාරගත්තා. නොඑසේනම් රට සම්පූර්ණ විනාශයකට පත් වෙනවා. මගේ ගෙදර පුස්තකාලයේ චිත්‍ර ගිනිබත් වලින් විනාශ වුණාට මම ඒකට පසුබට උනේ නැහැ. රට විනාශ නොවි රට ගොඩ ගන්න අපි ක්‍රියා කරා. ඒ නිසා විශේෂයෙන්ම මම කියන්න කැමති ඒ කාලේ වෙනකොට අපිට IMF ශ්‍රී ලංකාවේ මුළු ණය ප්‍රමාණය ඇමරිකන් ඩොලර් බිලියන 83.6යි. ඒකේ විදේශ ණය ඇමරිකන් ඩොලර් බිලියන 41.5යි. දේශීය ණය ඇමරිකන් ඩොලර් බිලියන 42යි. සම්පූර්ණයෙන් බිලියන 83.6යි. මේ වන විට අගවන පැවති සමස්ත ණයතොගයද දේශීය නිෂ්පාදනයෙන් ප්‍රතිශතයක් ලෙස 128කට පත් වෙලා තිබුණා. දෙපාර්ශ්වික පුද්ගලික ණය ආපහු නොගියව නිසා 2022 අප්‍රේල් සිට දෙසැම්බර් දක්වා නොගෙවූ හිඟ ණය ප්‍රමාණය ඇමරිකන් ඩොලර් බිලියන 2.7යි එස්ටිමේට් කර ඇත. විදේශ විනිමය හිඟ උග්‍ර අතට හැරීම නිසා 2022 මැද භාගය වන විට ශ්‍රී ලංකාවට විදේශ වලින් භාණ්ඩ හා සේවා ගැන්වීමට නොහැකි තත්ත්වයක් උද්ගත වුණා. 2022 මැයි මාසයේදී විදේශ ණය වලට අදාළ පොලිය ගෙවීමට අසමත් වුණා. ශ්‍රී ලංකාව ඉතිහාසයේ ප්‍රථම වතාවට තමයි මෙවැනි තත්ත්වයක් අපිට සිදු වුණේ. ආණ්ඩුව එදා බාර අරගෙන ගත්ත අවස්ථාවේදී මට තිබුණේ IMF, ලෝක බැංකු, ADB සමග සාකච්ඡා ආරම්භ කර මම සැප්තැම්බර් මාසයේදී විස්තීර්ණ ණය පහසුකම් එකඟතාවය විශේෂයෙන්ම IMF සංවිධානය සමග එකඟත්වයකට ආවා. ඒකම අපි ඒ සඳහා අපිට ඒ ගිවිසුම ගැන මම වචන ස්වල්පයක් කියන්න. විශේෂයෙන්ම ඒ විස්තීර්ණ ණය පහසුකම්මට පහත සඳහන් ප්‍රධාන ප්‍රතිසංස්කරණ 6ක් ඇතුළත්. අයන්න ආදායම් පාදක රාජ්‍ය මූල්‍ය ඒකාබද්ධ කිරීම. මේ යටතේ රාජ්‍ය මූල්‍ය ශ්‍රේෂ්ඨට අදාළ
ආයතනික ප්‍රතිසංස්කරණ සමාජ ආරක්ෂණ ජාලය ශක්තිමත් කිරීම හා රාජ්‍යාංශයේ ව්‍යාපාර ප්‍රතිසංස්කරණය කිරීමද ඇතුළත්ය. ආයන්න රාජ්‍ය ණය ප්‍රතිව්‍යුහගත කිරීම. ඈන්න මූල්‍ය ස්ථායීතාවය ප්‍රතිස්ථාපනය කිරීමත් නම් මේ විදේශ විනිමය අනුපාත ක්‍රමයක් යටතේ විදේශ සංචති ගොඩනැගීම තහවුරු වන ආකාරයට බහුවිධ ක්‍රමෝපායන් ක්‍රියාත්මක කිරීම. ඈයන්න මූල්‍ය අංශයේ ස්ථායීතාවයේ තහවුරු වන ආකාරයට අදාළ ප්‍රතිපත්ති ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීම. ඊයන්න දූෂණ තත්වයට පාලනය කිරීම සඳහා අවශ්‍ය ව්‍යුහාත්මක ප්‍රතිසංස්කරණ ක්‍රියාත්මක කිරීම. මම හිතන්නේ ඇමතුමා ඒ කෙටුම්පත දැන් අද නැතේට සභාගත කරයි. ඊයන්න ආර්ථික වර්ධනය ඉහළ නැංවීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගැනීම. මෙන්න මේ අනුව තමයි අපි නද විදේශ ණය හිමියන්ගෙත් මූල්‍යකරණ සහතිකය ලබා ගත්තේ ෆයිනෑන්ෂල් ඉන්ෂුරන්සස්. මේ පියවර ගත්ත නිසා තමයි අපිට මූල්‍යකරණ සහතිකය ලැබුණේ. මූල්‍යකරණ සහතිකය නිසා තමයි විශේෂයෙන් මේක ලබා දුන්න පැරිස් ක්ලබ් හා ඉන්දියාව පොදුවේ ක්‍රියා කළා අපි ඒක ලබා දුන්නා. ඉන්දියාව ඉස්සෙල්ලා මේ ප්‍රකාශ කරේ. ඒකට ස්තුති වෙනවා. චීනය වෙනම ක්‍රියා කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙනම් එක අතකින් පැරිස් ක්ලබ් එක සහ ඉන්දියාව සමග අපි සාකච්ඡා කරනවා. අනික් අතින් චීනය සමග සාකච්ඡා කරනවා. මේ සාකච්ඡා වලින් පස්සේ පුද්ගලික නායකරුවන් එක්ක අපිට සාකච්ඡා කරන්න තියෙනවා. මේ ගිවිසුම නිසා අපිට IMF එකෙන් මං ඩොලර් බිලියන 3ක් විතර ඊළඟ අවුරුදු 4 ලැබෙනවා. ඒ වගේම අනික් ආයතන මුළු ප්‍රමාණය ගත්තොත් මේ අපිට බිලියන 7ක් විතර ලබා ගන්නට පුළුවන්. ඒ මුදල් උවමනයි. ඒකම මේකේ ප්‍රතිඵල දැන්ටම පේනවා. විදේශ බැංකු මූල්‍ය ආයතන විශ්වාසය අපි ආපහු ලබාගෙන තියෙනවා. දැනටම ආර්ථික ස්ථාවරභාවය ඇති වීගෙන යනවා. සමාජ ආරක්ෂණයට වැඩි මුදලක් ලැබෙනවා. ආයෝජකයන් ලංකාව දිහා බලනවා. ඉතින් 16 වතාවක් IMF ගිවිසුම් වලට පැමිණලා අපි සම්පූර්ණයෙන්ම ක්‍රියා කරේ නැහැ. එනේ 17 වෙනි අවස්ථාවේදී ස්ථාවර කර පදනමක් එනකොට අපේ දීර්ඝකාලීන දුර්වලකම් නැති කළා අලුත් වැඩසටහනකට යන්න තියෙනවා. මේකට කරුණු කීපයක් තියෙනවා. එකක් තමයි ණය පිළිබඳ ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳ අපිට තියෙන සාකච්ඡා. ඒක අපේ දෝපාර්ශ්වික රටවල් එක්කත් ඒ වගේම පුද්ගලික ණයකරුවන් සමග සාකච්ඡා කරනවා. අපිට උවමනයි මේ ණය ප්‍රතිව්‍යුහගත කරන්න. If we don't restructure the debt, we won't have the liquidity, either in dollars or in rupees for the government to go ahead. එහෙනම් මේවැ තත්වක තියයි බලන්න මේ නිසා ආපහු රජයට උවමන ඒ සේවයන් සඳහා මුදල් ලබා ගන්න. ඒ නිසා පළමුවෙන්ම අපිට තියෙන්නේ විදේශ ණයකරුවන් සමග සාකච්ඡා කරන්න. විදේශ ණයකරුවන් එක්ක දැන් සාකච්ඡා ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේ මේ අවස්ථාවේදී එයා කියලා තියෙන්නේ අපිට දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම පිළිබඳත් ඒ ගැන සාකච්ඡා කරන්න කියලා. දැන්ට අන්තිම තීරණ අරගෙන නැහැ. ඒකයි අපේ රාජ්‍ය ඇමතුමත් මහා බැංකුවේ අධිපතිතුමත් කිව්වේ දැන්ට අපි තීරණ අරගෙන නැහැ. ඒත් මේ ගැන සාකච්ඡා කරනකොට අපි තීරණ ගන්න ඕනේ. අපි කොන්දේසි දාලා සාකච්ඡාවට යන්න බෑ. එහෙනම් ඒ අය කොන්දේසි දාලා අපි එක්ක සාකච්ඡාවට. ඊට වඩා අපිට වාසි මේ කොන්දේසි නැතුව සාකච්ඡා වලට යන්න. ඒ නිසා විශේෂයෙන්ම මේක කරද්දී අපිට තියෙනවා හැම අංශයක් දිහාම බලන්න. ඒත් කාටියක් හානියක් වෙන්නේ නැහැ. කාටවත් මෙතනින් හානියක් වෙන්නේ නැහැ. සමහර බැංකු කියනවා මේකට මූණ දෙන්න බෑ කියලා. මම කියන්නේ එහෙනම් Taman බාර අරගෙන මේ ආර්ථිකය ගෙනියන්න කියලා. එක එක අය තුවක්කුවක් දාලා ඔලුවට කියන්න බෑ මේක කරොත් මේක කඩායට එනවා. විශේෂයෙන්ම කොටස් වෙළඳ පොලේ කියනවා කොටස් වෙළඳ පොල කඩාවැටෙනවා කියලා. කඩාවැටුවොත් මම ඒක වහන්න. එච්චරයි තියෙන්නේ. මේකට ඇවිල්ලා දැන් කියන්න බෑ මේක හැදලා එනකොට මේ කොන්දේසි ඒ කොන්දේසි ඒව බෑ. අපි මෙතන තීරණය කළා පාර්ලිමේන්තුවට තීරණය කළා අපි කියන්න මොකද්ද කරන්න ඕන කියලා. මේකේ තිබුණා මේ ප්‍රශ්නයක් මම දැක්ක අද අහලා තියෙනවා අර්ථසාහිත්‍ය අරමුදල ගැන. මම කියන්න කැමතියි සමාජිකයන්ට අපි හානියක් කරන්න ඉඩ දෙන්නේ නැහැනේ. අපිනේ ආරම්භ කරේ. ඉතින් මේ පිළිබඳව
ඊවඟට දරුයතාවෙන් පෙළෙනුවට දැම්මම අපි වැඩ කටයුතු කරගෙන යනවා. ලෝක බැංකුව දැන් මුදල් දීලා තියෙනවා. ලෝක බැංකුව කියන්නේ විශේෂයෙන්ම මේ අය ගැන බලන්න ඕනේ. දිය යුත්තන්ට දෙන්න. ඒත් සුදුසුකම් නැති අය ඉවත් කරන්න. අන්න ඒක අපි කරන්න ඕනේ. අපි හැම එක්කෙනා මේක පිළිගන්න. අපි අලුත් ආරක්ෂක ජාලාවක් අපි ඇති කරන්න ඕනේ. ඒකයි අපි බලාගෙන කරන්න ඉන්නේ. විශේෂයෙන්ම අපිට උවමනායි මේ අවස්ථාවේදී මූල්‍ය ස්ථාවර භාවයක් ඇති කරන්න. ඒ වගේම අඩු ආදායම් ලාභීන් ආරක්ෂා කරන්න. Protect the vulnerable and have financial settlement. ඒ නිසා අපි දැන් මේ සාකච්ඡා පටන් ගන්න තියෙන්නේ. ඒ පටන් ගන්නේ අර පැරිස් ක්ලබ් ආ ඉන්දියාව එක්ක ඒකාබද්ධව සාකච්ඡාව එක වේදිකාවක කියන්නේ one platform චීන එක්ක වෙනම කරන්ට යන්නේ. ඒ පිළිබඳව ගත යුතු පියවරත් මම මෙතන කියන්න කැමතියි. මොකද මේ ගැන හංගන්න උවමනා නැහැ. අපිට පියවර ගණනාවක් අරගන්න තිබෙනවා. Let me read it out in English. We have taken 9 prior actions which we agreed to. So we are qualified under that. These are fiscal consolidation, cabinet approval revenue measures to support fiscal consolidation during 2023 in line with the program parameters. Parliament approved for a revised 2022 budget that is in line with the program parameters. Submission to Parliament of the 2023 appropriation bill that is in line with the program parameters. Fiscal structural reform, cabinet approval to automate monthly retail fuel price adjustments as prescribed by the 2018 fuel pricing formula to achieve cost recovery. Cabinet approval to automate semi-annual cost recovery based electricity price adjustments. Multiple pillars. Cabinet approval of a new Central Bank Act with amendments from the bill submitted to Parliament in November 2009 in consultation with the IMF staff. That has been done now. We have to pass the bill here. Financial stability. Cabinet approval of Banking Special Provision Act to strengthen key elements of the CBSL crisis management powers. Hiring by the CBSL of an independent firm to conduct banking sector diagnostic exercise based on terms of reference and timelines established in consultation with IMF staff. Price stability. Increase policy interest rates by 100 basis points to ensure forward-looking real policy rates on a firmly upward path. Then the next item is I want to inform the House of the proposed quantitative performance criteria and the indicative targets. Central government primary balance 2022 minus 895 billion. By end December, we want to make it minus 209 billion. The net official international reserves, US dollars million 3,540,000 minus. By end December, we want it to be minus 1,592,000. Net credit to the government of the CBSL rupees 2,834 billion. By end December, it should be 2,740 billion. The stock of expenditure areas of the central government 2022 60 billion, it will be 30 billion. Central government tax revenue flow 2022, it was 1,751,000. End March was 650 billion, but I must say we have fallen short in some areas like customs because actually the imports have been reduced. But on the other hand, in some of the tax areas, direct taxation, we have increased it. The tax revenue, finally, the target for the end of the year is 2.9 billion. Social spending by central government, 142 billion 2022, 187 billion by end of 2023. The treasury guarantee ceilings was 1.159 trillion last year. It will go up to
1,700 billion. Then I would like to tell you the structural benchmarks required for macroeconomic adjustment. Parliamentary approval for a new Central Bank Act, which will table in Parliament next month. Completion of assets quality review component of bank diagnostic exercise for the 2 largest state-owned banks and the 3 largest private sector banks. 3. Parliamentary approval of the welfare benefit payment scheme and the application of new eligibility criteria to identify low-income families of receiving welfare benefit payments. End of May. Cabinet approval of a comprehensive strategy to restructure the balance sheet of CB, CPC, Sri Lankan Airlines and the RDA in June. Cabinet approval for the full revision of the Banking Act in June. Enact new anti-competition legislation to harmonize it with United Nations Convention Against Corruption, pending comprehensive asset recovery provision. It's a new anti-corruption legislation in June. Cabinet approval of revenue measures to support fiscal consolidation during 2024 in July. Development by the CBSL of roadmap for addressing banking system capital and foreign exchange liquidity shortfalls and intervening in banks assessed to be non-viable in July. Completion of rollout of ITMIS, expanding its coverage to all 220 hens in September. Publication of report of an IMF-led governance diagnostic technical assistance mission to assess Sri Lanka's anti-corruption framework in September. Submission to Parliament for the first reading of the 2024 appropriation bill in October. Determination by the Ministry of Finance of the size, timing, instruments and terms and conditions for potential government recapitalization of viable banks which are unable to close capital shortfalls from private sources in October 2023. 13. Parliamentary approval of the 2024 appropriation bill and the spending allocations in line with program parameters in December 2023. Submission to Parliament of a new public finance management law that will authorize the budget formulation process, roles and responsibilities of relevant agencies and information and accountability requirements in December 2023. Improve the bulk supply transaction account to accurately measure the electricity subsidy and start using it to determine the cost recovery based electricity tariff and government transfer requirements in December 2024. Parliament approval of full revision of the Banking Act in December 2023. Set retail fuel prices to their cost recovery levels with monthly formula based adjustments and compensate CPC for providing any fuel subsidies with on-budget transfers, continuous. Adjust the end-use electric traffic tariff schedule to its cost recovery with semi-annual formula-based adjustments on a forward-looking basis in January and July each year. Again, it is put down as continuous. Then the last one is achieving debt sustainability. Debt stock. Public debt should decline to below 95% of GDP by 2032. Post-program gross financing needs. Average annual gross financing needs of the central government during 2027 to 32 should remain below 13% of GDP compared to 34.6% of GDP in 2022. Post-program foreign exchange debt service. Annual foreign exchange debt service of the central bank should remain below 4.5% of GDP in each year over 2027 to 32 compared to 9.4 in 2022. Program financing gaps. Debt service reductions during 23 to 27 should be sufficient to close external financing gaps. Under staff's baseline scenario, US $17 billion in debt service reduction is required, including the areas accumulated in 2022. So we are trying to get a 17 billion debt reduction on that side. Do we want it or not? Are we going in for debt restructuring? We can't manage without debt restructuring. That's what I want to make it clear to all the members. අපිට ස්ථාවර භාවයක් පමණක් මදි.
අපිට ඇත්ත වශයෙන්ම අපි බැලුවොත් මේ කාලෙදී 2019 නාමික දළදේශීය නිෂ්පාදනය එක්සත් ජනපද ඩොලර් බිලියන 89ක් පමණ විය. යළිත් 2019 පැවති ප්‍රමාණයට දළදේශීය නිෂ්පාදනය ළඟා වනුයේ 2028 දී. ඒ යන්නේ 3% වර්ධන වේගය එක්ක. ඒ බැවින් ශ්‍රී ලංකාවට අවුරුදු 9ක ජාතික ආදායම අහිමි වෙන්න පුළුවන් අපි 3% වර්ධන වේගයේ සිටියොත්. ශ්‍රී ලංකාවේ ඒ වගේම ශ්‍රී ලංකා ආර්ථිකය 2023 දී 3%කින් පමණ පහළ යාමට නියමිත බව දක්වා ඇත. ආර්ථික ධනාත්මක භාවයේ දිශාවට තහවුරු වීම අපේක්ෂා කළ හැකි වන්නේ 2023 අගකාර්තුවේය. 2019 සිට අඩුතරමින් 3%කින් හෝ 7%ක වර්ධන වසර 9ක් තුළ පැවතියේ නම් අපගේ දළදේශීය නිෂ්පාදනය ඩොලර් බිලියන 110කි. එහෙත් අපි 5%කට ගියොත් ඒක ඩොලර් බිලියන 130යි. අපි බලන්නේ ඇත්ත වශයෙන් පළවෙනි අවුරුදු 2-3 දී අපිට 3%ක 4%කට යන්න වෙයි. ඊට පස්සේ අපි මේ කාල සීමාව තුලදී අඩු ගානේ 6%ක 7%ක වර්ධන වේගයෙන් යන්න තියෙනවා. ඒ වර්ධන වේගය යන්නේකට අපේ මේ සභාවේ මේ දෙපැත්තෙම අය එකඟ වෙන්න කියලා මම අහනවා. මේක මේ 7%ක් අපිට 8%ක් කරන්න පුළුවන් නම් ඒ අවස්ථා තියෙනවා. ඒ සඳහා තමයි මේ සම්පූර්ණ නීති ප්‍රතිව්‍යුහගත කරන්නේ. රීස්ට්‍රක්චරින් ෆොර් ග්‍රෝත් අපිට සමහර නීති ඉවත් කරන්න තියෙනවා. සමහර අපෙන් අහනවා ඒ සංස්ථා විකුණන්නේ. ඒ සංස්ථා ඉවත් කරන්නේ. මීට වඩා හොඳට ක්‍රියාත්මක කරන්න පුළුවන් පුද්ගලික අංශයෙන් ඒක බාර දෙන්න. ඒ වගේම තමයි එක කොන්දේසි අපි දාලා අවුරුදු 25ක් 30ක් තුල අපි විවිධ සීමා පැනෙවුවා. එක අමාත්‍යාංශ කැමති වුණේ විදියට. අපි දැන් ආර්ථිකයේ දිහා බලලා තියෙන සීමා කොමක්ද ඉවත් කරන සීමා කොමක්ද කියලා අපි තීරණ ගන්න ඕනේ. අපිට උවමනා මේ හැමතැනම අපි ඔක්කොම highly competitive social market economy. ඉතා තරඟකාරී සමාජ සාධාරණ ඇති වෙළඳ ව්‍යාපාරයක්. අපිට ඕන වෙලාවත් we want a green economy. හරිත ආර්ථිකය. We have to get a digital economy. ඩිජිටල් කරන්න ඇතුළේ ආර්ථිකය. මෙන්න මේවා ඇති කරන්න තමයි අපි ක්‍රියා කරන්නේ. මේ සඳහා විවිධ ක්‍රියාකාරකම් තියෙනවා. සමහර ඒවා කෘෂිකර්මය නවීකරණය කිරීම, අලුත් කර්මාන්ත ගේන. ඒ පිළිබඳ මම වෙනම කතාවක් කරන්න ඉන්නේ. අද එතන විශේෂයෙන් මේ කාරණා ගැන අපි වෙනම සාකච්ඡා කරමු. මේකෙන් පසුව IMF දිවිසුම හැර වෙන විකල්පයක් අපිට අද නැහැ. කවුරුත් එකක් යෝජනා කළත් නැහැ. ඉතින් වෙනම විකල්පයක් නැත්තම් ක්‍රියාකාරී විකල්පයක් නැත්තම් අපිට තියෙන්නේ මේක අනුමත කිරීම. මම කැමතියි විශේෂයෙන්ම අපේ සජ්ජබේ මන්ත්‍රීවරුන්ටත් කියන්න එක්සත් ජාතික පක්ෂ හිටුවේ කාලේ ඉඳන් අපි හැම වෙලේම කිව්වා IMF සමග විශේෂයෙන්ම එකතු වෙලා වැඩ කරන්න කියලා. දැන් වැඩසටහනක් ඇවිල්ලා තියෙනවා. දෙපැත්තම ඒක පිළිගන්න ලෑස්ති තත්වයක තියෙන්නේ. අයින අපි ඔක්කොම එකතු වෙලා මේක සම්මත කරමු කියලා මම කියන්න කැමතියි. ඒ එක්කම මේකේ අඩුපාඩුකම් තියෙන ඒවා මේ මාස 6න් 6ට IMF කණ්ඩායම වෙන නිසා අපිට සාකච්ඡා කරන්න පුළුවන්. සමහර වෘත්තීය සමිතියම තමන්ගේ බදු ගැන ප්‍රශ්න ඇති කරලා තියෙනවා. ඒක ඔක්කොම මේ සාකච්ඡා කරලා මාස 6න් 6ට අපි ඒක විසඳන්න යමු. ඊට පසුව අපි ඔක්කොම එකතු වෙලා එක ජාතික ප්‍රතිපත්ති රාමුවක් හදමු. 2048 වෙනකම් මේ රටේ තියෙන ජාතික ප්‍රතිපත්ති රාමුව කුමක්ද? ඒ වගේම අපි ආණ්ඩුවෙන් ඉදිරිපත් කරන කෙටුම්පතක් විශේෂයෙන්ම පළවෙනි අවුරුදු 5 ප්‍රතිපත්තිය වැඩසටහන. අපි ඒක සාකච්ඡා කරමු. ජාතික සභාවක් තියෙනවා. මේවා තියෙනවා විශේෂයෙන්ම වෙනත් සභාවල් කාරක සභාවල් පාර්ලිමේන්තුවේ එනම් මුළු පාර්ලිමේන්තුවම ආණ්ඩුවක් බවට පත් වෙමු. මේ වැඩ කටයුත්ත කරන්න. මේ සඳහා අපි එකතු වෙමු. අනෙක් ප්‍රශ්න ගැන විවිධ මත තියෙන්න පුළුවන්. ඒත් මේකට මම කියන්නේ අපි හැම එක්කෙනාටම අපි හැම එකම එකතු වෙලා ඒ සහයෝගය දෙන්න කියලා. අපිට තියෙන්නේ දැන් 2048ට වෙනුවෙන් රට හදන්න. අපි මේක නැකරුවොත් අපි තරුණයන්ව පාවලා දෙනවා. එයාගේ අනාගතය නැති කරනවා. අන්න ඒ අය දිහා බලන්න. ඒ ගැන හිතන්න. අපේ බලේ කේන්ද්‍රය ගැන විතරක් හිතන්න එපා.
බලේ මාරු කරන විතර අපි කාටවත් ඉන්න බැරි වෙනවා තව අවුරුදු දෙක තුනකින් මේ වැඩ කටයුත්ත කරන්නේ නැත්තම්. ඒ නිසා අපි සියලු දෙනාම එකතු වෙන්න මේක අනුමත කරන්න. ඊට පස්සේ අපි එකට එකතු වෙලා අවුරුදු 2048 වෙනකන් තියෙන ප්‍රතිපත්ති මාලාව සකස් කළා. ඒ වගේම පළවෙනි අවුරුදු පහේ ඒ වැඩසටහනත් ක්‍රියාත්මක කරන්නට කියලා ඉල්ලමින් මගේ වචන ස්වල්පය මම අවසන් කරනවා. 27 යටතේ ප්‍රශ්නේ සජිත් ප්‍රේමදාස මැතිතුමා. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ප්‍රශ්නේ අහන්න 27 දෙක. සර්ජාන්තුමනි මම දැනගන්න කැමතියි දැන් මා මේ ඉපත් කළපු මේ ජාත්‍යන්තර මූල්‍යාරම්භයේ චම්පිකරණවක මැතිතුමා නීතියක් බවට පත් කරනවා නම් ව්‍යවස්ථාවේ 157 වෙනි වගන්තියේ තියෙනවා රාජ්‍යයන් අතර ඇති කරගන්නා ගිවිසුම් පිළිබඳව වගන්තියක්. ඉතින් එම වගන්තිය යටතේද මේක අපි ඉදිරිපත් කරන්නේ. එතකොට ඒක නීතියක් බවට පත් වෙනවා. එහෙම නැත්නම් අපි නිකම්ම මේක අනුමත කරනවා. මේක නිකම්ම අනුමත කළොත් අපිට සිද්ධ වෙනවා විටින් විට ඔබතුමාලට මේ අනපනත් මීට අනුරූපී අනුපනත් ගෙනෙන. ඒ නිසා මම දැනගන්න කැමතියි 157 යටතේද මේක ගේන්නේ නීතියක් හැටියට. එහෙම නැත්නම් මේක නිකන් අනුමත කරගන්නද යන්නේ කියලා. ඇත්ත වශයෙන්ම මේක අනුමත කරායින් පස්සේ ඒ ක්‍රියාත්මක කරන්න ඕනේ ප්‍රධාන නීති දෙක තුනක් ඉදිරිපත් කරනවා. මේ ගිවිසුම තියෙන්නේ වෙනත් රටවල් එක්ක නෙමෙයි. අපිට තියෙන IMF සංවිධානය එක්ක. නමුත් ඒක ක්‍රියාත්මක කරන අපි ගිවිසුමක් හරි ක්‍රියාත්මක කරොත් නීති ගේන්න ඕනේ. ඒ නිසා අපි සාකච්ඡා කළා නීති ගේනවා. මේකෙන් දෙකක් තියෙන්නේ I want to tell you in English the public finance law which will include a lot of these details. So the public finance committee can monitor it, and a revenue authority law on all revenue collections with the ways and means committee has to monitor and report back. That's one or two of the incidents. But මේ නීති ක්‍රියාත්මක කරන්න ඉස්සෙල්ලා විපක්ෂය එක්කත් කතා කරලා අපි කෙටුම්පත් ඇති කරනවා. මම කියලා තියෙන දැන්ටම භාණ්ඩාගාරයට ඒ ගැන වැඩ කටයුතු ආරම්භ කරන්න කියලා අපේ රාජ්‍ය ඇමතිවරු දෙන්නත් ඒකට සම්බන්ධ වෙනවා. විපක්ෂ නායකතුමා. ගරු කතානායකතුමනි, ජනාධිපතිතුමා ඉදිරිපත් කරපු කරුණු කාරණා පිළිබඳව අපේ අවධානය අපි යොමු කරනවා. විශේෂයෙන්ම එතුමා ඉදිරිපත් කරපු ඒ යෝජනා පිළිබඳව අපේ අද දවසේ සිට දින 3ක් අපි බලාපොරොත්තු වෙනවා ප්‍රගතිශීලී ආකාරයෙන් ඒ විවාදයට සහභාගී වෙන්න. අපි පිළිගන්නවා බංකොලොත් රටක අපි හැමෝටම වගකීමක් තියෙනවා බංකොලොත් භාවයෙන් ගොඩේම සඳහා යම්කිසි නැවුම් ආකාරයට අලුත් විදිහට හිතලා කටයුතු කරන්න. අපි ඒක කරන්නට සූදානම්. ගරු ජනාධිපතිතුමාට කියන්න කැමති දැන් මගේ 27 ප්‍රශ්නේ තියෙන අවස්ථාව ඊට පෙර මම එක දෙයක් කියන්න කැමති. අර ප්‍රකාශයක් තියෙනවා you have to walk the talk. කියන දේ ක්‍රියාත්මක කෙරේ. ඉතින් අත්ත වශයෙන්ම ඔබතුමා ඉදිරිපත් කරපු අදහස් ක්‍රියාත්මක කිරීමේදී යම් යම් ඌනතාවයන් යම් යම් පරතරයන් යම් යම් අඩුපාඩුකම් රාශියක් සිදු වෙනවා. අපි ඒක ගැන විවාදයේදී අපි ඉදිරිපත් කරන්න. මම ගරු ජනාධිපතිතුමාට කියන්න කැමති සත්භාවයෙන් අපි යෝජනා කරා මුදල් කමිටුවේ විපක්ෂයේ නියෝජිතය හැටියට ආචාර්ය හර්ෂද සිල්වා මැතිතුමා. අපි මේ කටයුතු හොඳ හිතින් කරනවා නම් if we are trying to work in good faith ඇයි රජයට බැරි මේ හැමදාම කල්දදා ඉන්න මුදල් කමිටුවේ සභාපතිකම මොකද්ද කරන්නේ? චෙයාමන් කෙනෙක් පත් කරන්නේ නැතුව Tamanට ඕන ගෝලෙක්ව පත් කරනවා ප්‍රෝටම් චෙයාමන් කියලා. පටපට ගාලා ඔක්කොම ටික අනුමත කරගන්නවා. ඒක වැරදි. ඒ ක්‍රමය හරි නෑ. ඒක සදාචාර සම්පන්න නෑ. ඔබතුමා අද මේ සභාවේ කරපු ඒ කතාවේ ගම්යමුණු කරුණු ඔබතුමා සඳහන් කරපු ගමනාන්තය ඒකයි මේ ක්‍රියාවලියයි බොහොම වෙනස්. මොකක්ද හර්ෂද සිල්වා මැතිතුමාට තියෙන නුසුදුසුකම මුදල් කමිටුවේ සභාපති වෙන්න? මම කියනවා in good faith අර
විශ්වාසය දිනා ගැනීමේ ක්‍රමවේදය තුල ඇයි පැකිලෙන්නේ හර්ෂද සිල්වා මැතිතුමාව පත් කරන්න? මම යෝජනා කරනවා මේ අවස්ථාවේ සමගි ජන බලවේගය, සමගි ජන සන්ධානය, ඒ වගේම සමස්ත විපක්ෂය අපි සූදානම් හරි දෙයට හරි කියන්න. හැබැයි වැරදි දෙයට අපිට අහක බලාගෙන කරබාගෙන ඉන්න බෑ. අපි වැරදි දෙයට වැරදි කියනවා. මම යෝජනාවක් කරනවා as an act of good faith මේ හොඳ සත්භාවයෙන් මේ ගමන ආරම්භ කරන්න නම් හර්ෂද සිල්වා මැතිතුමාට මුදල් කමිටුවේ සභාපතිකම ගැන ඔච්චර තටම ඉන්නේ නැතුව ඔච්චර කල් දම කොල්මරමර ස්ටෑන්ඩිං ඕඩර්ස් කඩ කර එක දේශපාලන හෙන්චයියෝ ගෝලබාලයෝ සභාපති කර අනපනත් කොහොමද කතානායකතුමා එහෙම කරන්නේ? මොකද්ද මේ විහිළුව? ඒ නිසා මම ගරු ජනාධිපතිතුමාගෙන් ඉල්ලීමක් කරනවා ඒ දේ කරන්න. කෝපන් කෝපයක දෙන්න තිබුණානේ එරන්ටයි කබීර්ටයි. මොකද්ද ඒකේ වරද? ඉතින් මම දැන් ඒ කෝපන් කෝපයක පත් කරලා ඉවරයි. අඩුම ගානේ මේ ෆිනෑන්ස් කමිටි එකේ චෙයාර්මන්ෂිප් එක දැන් සති ගානක් ඔබතුමත් කල් මරනවා. ඔබතුමත් තීන්දුවක් ගන්නෙ නැහැ. හරි? මේක නිකන් මේ බොරුවට රැවටිලි කරන්නේ නැතුව මේක පත් කරන්න. ඒක එක කාරණාවක්. එහෙම නැත්නම් මේ එක ගෝලබාලයෝ ගෙනල්ලා ප්‍රෝටම් සභාපති කරලා ඔය කියන්නම් වාලේ මේ මොකද කුලියට කහින විදියට මේ එකව පාස් කරගෙන හරියන්නේ නැහැ නේ. අපි මම එකක් අහගෙන ඉන්න. ගරු ජනාධිපතිතුමා කරපු ප්‍රකාශය පිළිබඳව අහගෙන ඉන්න. රට වෙනුවෙන් ජනතාව වෙනුවෙන් මොකද අහගෙන ඉන්නවා. රට වෙනුවෙන් අහගෙන ඉන්නවා. රට වෙනුවෙන් අනේ කේන්දනේ අහගෙන ඉන්න. අනේ තමුන්නාන්සලා තුන් කාලකට මේ ජනාධිපතිතුමා කිව්ව දේ තේරෙන්නේ නැහනේ හලෝ. මොන පිස්සු කතා. දන්න කෙහෙම්බල. නිකන් මොන කෙහෙම්බලක්වත් තේරෙන්නේ නැහැ. අහගෙන ඉන්න. අහගෙන ඉන්න. ඒකයි ජයගා. අහගෙන ඉන්න. එනවද කතා කරන්න? තේරුම ගැන. මොනවද? මොකද්ද extended fund facility කියන්නේ? මොකද්ද extended fund facility කියන්නේ? දන්න කෙහෙම්මලක් නැහැ. මොලේ කලදක් නැහැ. අහගෙන ඉන්න. ජනාධිපතිතුමා කරපු ප්‍රකාශය ගැන IMF වැඩපිළිවෙල ගැන මං අහන්නේ ගරු කතානායකතුමනේ ජනාධිපතිතුමා කිව්ව දේ හරි. අපි ඔක්කොම වේලාසනින්ම කිව්වා IMF එකට යන් කියලා. ජනාධිපතිතුමා මේ පැත්තේ ඉන්නකොට අර බැසිල් රාජපක්ෂට ඇඟිල්ල දික් කරලා කිව්වා IMF එකත් එක්ක කරන කතා ටික සභාගත කරන්න කියලා. එතුමයි කිව්වේ. අපි එකගයි. අපි කිව්වා වේලාසනින්ම IMF එකට යන්නයි කියලා. කවුද IMF එකට යන්න එපා? ඒක දේශද්‍රෝහී, රාජද්‍රෝහී, රට පාවා දෙනවා, රට විනාශ කරනවා කිව්වේ කවුද කිව්වේ? මේකෙකුටවත් එකක් තේරෙන්නේ නැහැ. දැන් ජනාධිපතිතුමා කියන දේට අත උස්සනවා. මොලේ කලඳක්වත් නැහැ. මම කියන්න කැමති. නෑ මේ ඔයා වාඩි වෙන්නකෝ. ඔයා වාඩි වෙන්න අපිට කතා කරන්න ඉඩ දෙන්න. ජනාධිපතිතුමාට වෙලාව දුන්නා නම් මටත් වෙලාව දෙන්න ඕන. මටත් වෙලාව දෙන්න. ගරු කතානායකතුමනි ජනාධිපතිතුමා කරපු මේක වැදගත් කාරණා. ජනාධිපතිතුමාගේ ප්‍රකාශය කරා. ඊළඟට තියෙන 27 යටතේ ප්‍රශ්න අහන්න. ඒ දෙකට අවස්ථාව දෙන්න. මේක මේ මෙතුමා මේ හිතයියෝයි දේශපාලන මෙතුමා පත් කරන්න දන්නේ එහෙම අයව. ඉතින් අපි ලෑස්ති නෑ එතුමා කියන හැමදේම අහගෙන ඉන්න. එතුමාට කියන්න කරුණා කරලා. හරි. ඔබතුමාගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. ජනාධිපතිතුමාගේ හිනාවෙම තියෙනවා ඔයාලට දක්වන ප්‍රතිචාරය. හරි. ජනාධිපතිතුමනි ඔබතුමා ජනාධිපතිතුමා දන්නවාගේ පැටිකිරිය හොඳට කරන්න. ජනාධිපතිතුමා දන්නවාගේ පැටිකිරිය හොඳටම. හරි. ජනාධිපතිතුමා දන්නවාගේ පැටිකිරිය. හරි. විපක්ෂ නායකතුමා ඔබතුමා ඔය කතාව විවාදයේදී කරන්න. දැන් අද විවාදේ කරගෙන යනවානේ. ජනාධිපතිතුමා එක වැඩ කරන්න ඉස්සලා අපි වැඩ කරේ හලෝ. මේ අනවශ්‍ය කතාවල පැටලෙන්නේ නැතුව
අනවශ්‍ය කතාවල පැටලෙන්නේ නැතුව ඔබතුමාගේ 27 ප්‍රශ්නය අහන්න. ගරු කතානායකතුමනි ඔබතුමාට විවාදයේදී කාලේ එතුමාට කියනවා ඔයා දෙනු පරහට තමා සම්මතෙහි පීඨා. සේරම කරමු. සේරම කරමු ඊට පස්සේ. හරි. ඒක තේරෙන්නේ නැත්නම් ධම්මපදයෙන් කියන්නම් අට්ඨානමය පඨමං පතිරූපේ නිවේසේ අතඤ්ඤ මනුසාසය්‍යන කිලිසෙය්‍ය පඬිතෝ. හරි ගරු ජනාධිපතිතුමනි හරි ගරු ජනාධිපතිතුමනි මේ වාඩි කරවන්න. මේ වාඩි කරවන්න මේ උත්තරයක් දෙන්න හදන්න ඔබතුමා. ප්‍රශ්නය අහන්න. දන්න මගුලක් නැහැ. ඔව් සභානායකතුමා. එතුමාට මේ ප්‍රශ්නේ කියන්න දෙන්න. ගරු ජනාධිපතිතුමනි ඔබතුමා කරපු ප්‍රකාශ කරුණාකරලා මන්ත්‍රීවරුන් නිස්සද්ද වෙන්න. ඔබතුමා කරපු ප්‍රකාශය පිළිබඳව ඔබතුමාගේ යෝජනා පිළිබඳව ප්‍රගතිශීලීව බලාගෙන එතුමා සෞඛ්‍ය අධිකම ගැන දැන් කතා කරන්නේ. මේ ගරු ජනාධිපතිතුමනි all in fun men have a bit of fun. පොඩ්ඩක් ඉන්න. ඔච්චර මුනුසුම් වෙන්න එපා පොඩ්ඩක් කූල් වෙන්න. ගරු කතානායකතුමනි ගරු ජනාධිපතිතුමනි අපි සූදානම් මේ විවාදය තුල ප්‍රශස්තව ප්‍රබුද්ධව ප්‍රගතිශීලීව ඒ වගේම විවාදාත්මකව තර්ක විතර්ක තුල අපි ඔබතුමාගේ මේ යෝජනාව පිළිබඳව තර්කානුකූලව කරුණු කාරණා ඉදිරිපත් කරා. අපි විපක්ෂයක් හැටියට විරුද්ධ වෙනවා වාලේ විරුද්ධ වෙන්නට අපි සූදානම් නැහැ. We are a productive, constructive, progressive opposition. අපි මේ සියලුම කරුණු කාරණා පිළිබඳව විශ්ලේෂණය කළා තිබෙනවා. ඇත්තටම ඔබතුමා මේ කාරණා පිළිබඳව පාර්ලිමේන්තුවට ගෙනාවු අවස්ථාවේ ඊට පෙරදා රාත්‍රියේ මේ පිටු 155ම වාර්තාව අපේ മന്ത്രി කණ්ඩායමේ සියලුම දෙනා පරිශීලනය කළා හමාරයි. අපේ ආර්ථික කම්පැනි සමාජික තුන් දෙනාත් එක්ක. මම ඔබතුමාට කියන්න කැමතියි. As an act of good faith මේ සත්භාවයේ පිළිබිඹු කිරීමේ එක් ක්‍රමයක් හැටියට එක් අවස්ථාවක් හැටියට ඩොක්ටර් හර්ෂ ඩිසිල්වා පබ්ලික් ෆිනන්ස් කමිටියේ චෙයාමන් හැටියට පත් කරා. මම ඉල්ලීමක් කරන එක ඔබතුමාගෙන්. ඒකට හැමෝම ඔබතුමාගේ එකඟත්වය දෙනවා නම් ඉතින් මේ කේස් එක ඉවරයි. එතකොට ඒක බොහොම හොඳ පියවරක්. ඒ පියවර වගේම මම ඔබතුමාට මතක් කරන්න කැමතියි දැන් මම ගරු ජනාධිපතිතුමනි ගරු කතානායකතුමනි දරිද්‍රතාවයේ පිළිබඳව 27 ප්‍රශ්නයක් ඇහුවා. අදටත් උත්තර නැහැ. ඇහුවේ 2022 12/8. රක්ෂණ සංස්ථාවේ පෞද්ගලීකරණය කිරීම ගැන ප්‍රශ්නයක් ඇහුවා 2022 12/9 උත්තරයක් නැහැ. 2023 3/21 IMF කොන්දේසිය හා ඒ ගිවිසුම පළාත් පාලන මැතිවරණ නොපැවැත්වීම ගැන ප්‍රශ්නයක් ඇහුවා උත්තර නැහැ. මම කාරුණික ඉල්ලීමක් කරනවා ඒ අදාළ ඇමතිවරුන්ට ඒ උත්තරේ ලබා දෙන්නයි කියලා. ඒත් සමග මම මගේ 27 ප්‍රශ්නය මම මේ අවස්ථාවේ ආරම්භ කරනවා. ජනාධිපතිතුමාට මම ඇෂුරන්ස් එකක් දෙනවා. අපි විපක්ෂයක් හැටියට මේ දින තුනේදී අපිට උවමනාවක් නැහැ ඔබතුමත් ආණ්ඩු පාර්ශවයත් රජයත් අපහසුතාවයකට පත් කරන්න රට අපහසුතාවයකට පත් කරන්න ඔබතුමා දන්නවා අපි වැඩ කටයුතු කරපු ආකාරය ඔබතුමත් මමත් එකට වැඩ කරලා තියෙනවා ඒ පැත්තෙම අය ඒ පැත්ත අහගෙන ඉන්න ඒ පැත්තෙම අය අර මන්ත්‍රීතුමාලා නිස්සද්ද වෙන්න නෑ නෑ මට කතා කරන්න ඉඩ දෙන්න ඔව් ඒ පැත්තෙම අය දින 52 කුමන්ත්‍රණයේදී මෙතුමාව අගමැතිකමෙන් අස් කරනකොට මට 71 වතාවක් අගමැතිකම බාර ගන්නයි කියනකොට රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ අගමැතිකම 71 වතාවක් මම ආරක්ෂා කරා. ඒක කරේ යාළු හිතවත්කමට නෙවෙයි ප්‍රතිපත්ති මත. ඒ නිසා මම කැමතියි මගේ 27 ප්‍රශ්නය අහන්න. මොකද? ඔබතුමාගේ ප්‍රශ්නය අහන්න ඕක. අනේ කවදාත් ඔය පැත්තට එන්නේ නැහැ හලෝ. ඒ මෝඩ වැඩ ගොන් වැඩ කරන්නේ නැහැ. ජනතුමා ඉන්න මේක අහලම යන්න. මගේ ප්‍රශ්නේ පොඩ්ඩක් අහලා යන්න. Honorable Leader of the Opposition, Yeah. I have asked the State Minister to take the question and to answer the question, Okay. but I
I must tell you I am going to walk the talk and I know you all are going to walk with me. Thank you. Thank you. Well, Honorable President, please don't make that presumption. Don't presume things. No, you have. You just said no, SJB is going to walk with you. Not at all. You're right. We will go through the debate. Please go ahead with your. We will never ever walk with people who have Please go ahead betrayed the with your country. question. කියපු දේ තේරෙනවද? අඩුම ගානේ. මගේ 27 දෙක ප්‍රශ්න අහලා after my 20 okay go ahead. Then yes. order. Yes. ගරු කතානායකතුමනි ඔබතුමාට ස්තුතියි. ඒ වගේම අපේ විපක්ෂ නායකතුමාට ස්තුතියි. විපක්ෂ නායකතුමා සමග අපි සහයෝගයෙන් වැඩ කරනවා එක විපක්ෂයක් හැටියට. නමුත් එතුමා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ගැන දරන ස්ථාවරයන් උත්තර ලංකා සභාවේ අපි නියෝජනය කරන්නේ නැහැ. එපමණයි කියන්න කර. හරි බොහොම ස්තුතියි. හරි. විපක්ෂ නායකතුමා. අර කතානායකතුමනි ඔබතුමාගේ ප්‍රශ්නය අහන්නේ මේකෙන් පස්සේ. 27 දෙක ප්‍රශ්නය රජය ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග පහුගිය සැප්තැම්බර් මාසයේදී කාර්ය මණ්ඩල මට්ටමේ ගිවිසුමකට එළඹී බව වාර්තා වූ අවස්ථාවේ සිටම එම ගිවිසුමේ අන්තර්ගත කරුණු පාර්ලිමේන්තුව හමුවේ තවන ලෙස අප විසින් බොහෝ අවස්ථාවන්හිදී රජයෙන් ඉල්ලීම් කරනු ලැබුවා. එහි අරමුණ වූනේ සියලුම පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මේ සම්බන්ධයෙන් තම යෝජනා සහ අදහස් ඉදිරිපත් කිරීමට අවස්ථාව සලසා ගැනීමයි. එසේ වුවද ආණ්ඩුව ඒ කිසිදු ඉල්ලීමක් පිළිබඳව නොතැකූ අතර මාර්තු මස 20 වෙනි දින ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ විධායක මණ්ඩලයේ අවසන් අනුමැතිය හිමි වන තෙක් කිසිදු තොරතුරක් පාර්ලිමේන්තුව හෝ මෙරට ජනතාවට දැන ගැනීමට ඉඩ ලැබුණේ නැහැ. ගරු කතානායකතුමනි